හායි, මම රිද්මික. මම ආවේ කුරුණෑගල ඉඳලා. මට අවුරුදු 28යි. මගේ වීසා ටයිප් එක ස්ටුඩන්ට් වීසා එක. මාව ෆර්නෑන්ඩෝ එකට එක්කන් ආවේ මගේ යාළුවෙක්. ඒ යාළුවත් එක්ක ෆර්නෑන්ඩෝ එකට ආපු දවසේ මට ටීචර් තමයි කන්ටැක්ට් වුණේ මුලින්ම. ටීචර් මගේ ප්‍රොෆයිල් එක බලලා මට යුනිවර්සිටි සිලෙක්ට් කරලා දීලා ඒ යුනිවර්සිටිස් වලින් මම, ඒ කියන්නේ මම කරන්න ඕන කෝසස්, ඒ කෝසස් වලින් ගියපුවම මං යන්න ඕනේ පාත්ස් ටික මට ටීචර් සිලෙක්ට් කරලා දුන්නා. ඒ ටීචර්ගෙන් හමුවුණ ගයිඩන්ස් එකත් එක්ක මම සිලෙක්ට් කරගත්ත මර්ඩොක් යුනිවර්සිටි එක. මර්ඩොක් යුනිවර්සිටි එකේ master of business administration global කියන ප්‍රෝග්‍රෑම් එක තමයි මම සිලෙක්ට් කරගත්තේ. ඒ සිලෙක්ට් කර ගැනීමත් එක්ක අපි ප්‍රොසෙස් එක පටන් ගත්තා. ප්‍රොසෙස් එක කරගෙන යන්න මට ෆර්නෑන්ඩෝ ආයතනයෙන් ගොඩක් සපෝට් එකක් හම්බුණා. ඒක ස්මූත්ලි කරගෙන යන්න. කොහොම හරි ඊට පස්සේ ඒ වැඩ ටික කරගෙන වීසා එක ලොජ් කරලා මාස දෙකක් ඇතුළත මගේ වීසා එක ගන්න මට පුළුවන් වුණා. ඇත්තටම thank you කරන්න ඕනේ ෆර්නෑන්ඩෝ එඩියුකේෂන් කන්සල්ටන්සි ආයතනයේ ස්ටාෆ් එකට. ගොඩක් ෆ්‍රෙන්ඩ්ලි ස්ටාෆ් එකක් ඉන්නේ. සහ ටීචර් විශේෂයෙන්ම ලොකු සපෝට් එකක් දුන්නා ප්ලෑන් එක හදලා ඒ ඇඩ්වයිසස් එක සහ මිස්ටර් සසිදු ෆර්නෑන්ඩෝ ලොකු සපෝට් එකක් දුන්නා එයාගේ ඒ තියෙන නොලෙජ් එකත් එක්ක. ඉතින් හැමෝටම රෙකමන්ඩ් කරන්න පුළුවන් ෆර්නෑන්ඩෝ එඩියුකේෂන් කන්සල්ටන්සි ආයතනය ඔයාලගේ මේ ප්‍රොසෙස් එක ෆ්‍රෙන්ඩ්ලි විදිහට ඒගොල්ලන්ගේ ඇඩ්වයිසස් එක ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක කරගෙන යන්න ඕනේ නම් ඇත්තටම හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන් ආයතනයක්. Fernando Education Consultants.